අපි බලමු මේ මැෂින් එකෙන් කොහොමද මේ අත්‍යන්තයෙන් කොහොමද මේ සාරි එක නිම වෙන්නේ කියලා. මේක තමයි මේ සාරි එක තමයි මේ අදට නිම කරලා තියෙන්නේ අම්මා මේ සාරි එක තමයි. මල්ට පේනවා ඇති මේ අතින් මේ මදිනවා වගේම තමයි කකුලෙන් පා ගන්නත් ඕනේ. මේ අම්මා මේ කකුලෙන් පා ගන්න මාරුවට. වෙන කෙනෙක්ගේ ඕඩර් එකකට තමයි මේගොල්ලෝ මේ විදියට මේ අම්මලා මේ විදියට මේ සාරි නිම කරන්නේ. ඉතින් දවසකට රුපියල් 650ක මුදලක් ඇයිට හොයාගන්න පුළුවන් මේකෙන්. මේ නූල් භාවිතයෙන් තමයි මේ සාරිය නිම වෙන්නේ. එතකොට මේ පරණ යන්ත්‍රයක් මේ තියෙන්නේ. කමාරුයිලු කපුව රිදෙනවලු කකුල් රිදෙනවලු ඒ උනාට ඉතින් කරගෙන යනවලු. අමතර ආදායමක් හොයාගන්න ඕනි නිසා මේ දේ කරගෙන යනවා කියලා තමයි යා කියන්නේ. අම්මගේ දවසේ මහන්සිය ප්‍රතිඵල. අම්මා වරමානම් පොදුමා? සල්ලි මදිලු. මේ වගේ උතා ගන්න 6ක් 7ක් වගේ ප්‍රමාණයක් තමයි උතා ගන්න පුළුවන් වෙන්නේ. අයිබෝන් නන්රි. නන්රි වණක්කම්. නූල්. මෙතන රෝස පාටට දැන් මේ තියෙන නූල්. අත්‍යන්තයට උදා ගන්න කලින් මේ විදිහට තමයි උතා ගන්නේ. අයිබෝන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා travelwithudeshi YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම. ඉතින් කොහොමද හැමෝම සතුටින් සනීපෙන් ඇති කියලා හිතනවා. ඉතින් මඩකලපට ආපු වෙලාවේ මට හිතෙනවා තවත් සුන්දර අත්දැකීමක් ඔයාලත් එක්ක බෙදා ගන්න. අද අපි ඇවිත් ඉන්නේ කාත්තන්කුඩියට. මේ වෙලාවේ මම ඉන්නේ කාත්තන්කුඩියේ. මට හිතෙනවා මේ සුන්දර අත්දැකීම ඔයාලත් එක්ක බෙදා ගන්න. මම අද ආවා අත්‍යන්තයෙන් ඒ කියන්නේ අපි සාරි ගන්න handloom sarees එහෙම ගන්න. ඒ සාරි එකක් අත්‍යන්තයෙන් කොහොමද මහගන්නේ කියලා නිම කරගන්නේ කියන එක ඔයාලට පොඩ්ඩක් විස්තර අරගෙන එන්න. ඉතින් මම දැන් ඇවිල්ලා ඉන්නේ කාත්තන්කුඩියේ රාජසුලෝචන අම්මගේ ගෙදරට. අපි ගිහිල්ලා බලමු කොහොමද ඇය අත්‍යන්තයෙන් මේ සාරි එක නිමවන්නේ කියලා. ඉතින් මේ ඉන්නේ රාජසුලෝචන අම්මා. ආයිබෝන්. වණක්කම්. ඉතින් මෙන්න මේ තමයි අත්‍යන්තය. මේකෙන් තමයි මේ සාරි එක නිම කරන්නේ. ඉතින් මේ තියෙන අම්මා මේ කරපු සාරි එකක් තියෙනවා මෙතන. මේ විදියට හදපු ලස්සන සාරි එකක් තියෙනවා. අද දවසට ඉවර කරපු සාරි එකනේ. මේ විදියට තමයි තියෙන්නේ. ඉතින් මේක මේ යාගේ රැකියාව කරාට පස්සේ අමතර ආදායමක් හොයාගන්න තමයි මේ විදියට මේක නිර්මාණය කරන්නේ. මේ සාරි නිර්මාණය කරන්නේ දවසකට එක සාරියක්. මේ තියෙන නූල් වලින් තමයි මේ සාරිය නිම වෙන්නේ. ඉතින් දවසට එක සාරියක් නිම කරනවා කියලා අය සඳහන් කරනවා. ඒ වගේම තමයි අමතර ආදායමක්. දවසට මේ එක සාරියකට ඇයට රුපියල් 650ක් හම්බ වෙනවා. මොකද වෙන කෙනෙක්ගේ ඕඩර් එකකට තමයි මේගොල්ලෝ මේ විදියට මේ අම්මලා මේ විදියට මේ සාරි නිම කරන්නේ. ඉතින් දවසකට රුපියල් 650ක මුදලක් ඇයට හොයාගන්න පුළුවන් මේකෙන්. මෙන්න මේ නූල් භාවිතා කරගෙන මම ඔයාලට කලින් සඳහන් කරා වගේම මේ නූල් භාවිතයෙන් තමයි මේ සාරිය නිම වෙන්නේ. එතකොට මේ පරණ යන්ත්‍රයක් මේ තියෙන්නේ. දැන් මේක සම්පූර්ණ නැහැ. ඉතින් මේ විදිහට නූල් මේම යොදාගෙන මේ නූල දිගේ මේක ලණුවක් තියනවානේ. මේ ලණුව දිගේ මේ නූල යොදාගෙන තමයි මේ නූල් ටික උතා ගන්නෙ. ඉතින් මේ තියෙන්නේ අලුතින්ම තියෙන මේ කරන්ට් එකෙන් කරගන්න පුළුවන් මැෂින් එක තමයි මේ තියෙන්නේ. කරන්ට් එක දානකොට මේක වැඩ කරනවා. හරි. දැන් අපි බලමු මේ මැෂින් එකෙන් කොහොමද මේ අත්‍යන්තයෙන් කොහොමද මේ සාරි එක නිම වෙන්නේ කියලා.
දැන් ඔයාලට පේනවා ඇති මේ අතින් මේ මදිනවා වගේම තමයි කකුලෙන් පා ගන්නත් ඕනේ. මේ අම්මා මේ කකුලෙන් පාගන මාරුවට அம்மா கஷ்டம் தான் இதை பார்க்குறது இவங்களை பார்க்க நல்லா எங்களுக்கு கொஞ்சம் கஷ்டம் நெஞ்சிலன்னு මේක පපුව රිදනවලු මේ කකුල රිදනවලු එයා කියනවා ටිකක් අමාරුයිලු පපුව රිදනවලු කකුල රිදනවලු ඒ වුණාට ඉතින් කරගෙන යනවලු අමතර ආදායමක් හොයාගන්න ඕනි නිසා මේ දේ කරගෙන යනවා කියලා තමයි එයා කියන්නේ ඒක තමයි වයස එයාට වයසත් එක්ක අමාරු නිසා ඉතින් අමාරුයිලු පපුව රිදනවලු කකුල් දෙක රිදනවලු ඒ වුණාට ඉතින් අමතර ආදායමක් හොයාගන්න ඕන නිසා මේක කරගෙන යනවලු අම්මා වරමානම් පොදුමා සල්ලි මදිලු මාරු කරගන්න නෝන එතනින් එතකොට මේ කළු පාට මේ නෝන මේක මේ ඔතක රෝලක් විදියට තමයි තියෙන්නේ නේ මේක සම්පූර්ණ රෝලක් විදියට තියෙනවා මෙතන තමයි ඒක නෝන මාරු මෙතනින් තමයි වෙන් වෙලා මේ විදියට අර වෙන් කරගන්නේ නේ. ඔව්. ඒ විදියට වෙන් කරගන්නේ අර දැන් මෙයා පෙන්නුවේ මැද්දෙන්. අද සේද පොඩම සේද පොඩක්. දැන් නූල වොන්ඩ පොඩ எடுக்கணுமா? දාරන් දෙන්න දැන් බින්න නූරන් දෙන්න කුඩ. ඒකල පොඩ කන්න පොඩවන. මේක නූලේ මේක අර අපල පොඩ මෙතෙන්ද බලලා හරියට මේක දාන්න ඕනලු. මේක මේ ලණුවට එක එක එනවනේ. එක එකට එක එක නූලකේ දාන්න ඕන. මේක තමයි අමාරුද. මේක දැන් මේකේ තියෙන අමාරුම කාර්යය තමයි මේ එක එක නූලකට එක එක නූල ගන්න හරියටම දා ගන්න ඕනේ. ඒක තමයි හරියටම දා ගන්න ඕනේ. එහෙම නැත්නම් මේ විදිහට අපිට ලස්සනට මේ සාරිය නිම කරගන්න බැරි වෙනවා. ඉතින් ඔන්න විදියට තමයි වෙන්නේ අමාරු උනත් මේ අම්මා ඉතින් අමාරුවෙන් හරි මේ වැඩේ කරගෙන යනවා ඒ වගේම තමයි මේ විශේෂයෙන් කියනවනේ මෙහි හැමෝම හැම ගෙදරකම වගේ රැකියාවක් කරන නොකරන හැමෝම වගේ මේ අනිවාර්යයෙන්ම මේ සාරි මේ වැඩේ කරනවා ඒ වගේම තමයි මේ අම්මා වගේම තමයි මෙහි ඉන්න හැම කාන්තාවක්ම වගේ කියන්නේ රැකියා කරන නොකරන හැම කෙනෙක්ම වගේ දවසකට මේ වගේ handloom sarees මේ වගේ මේ ගොතන කටයුතු මේ අත්‍යන්තරයේ මගින් මේ ගොතන ගෙතුම් කටයුතු සිදු කරනවා මොකද දවසකට ඒගොල්ලෝ අමතර ආදායමක් මේකෙන් හොයාගන්න නිසා ඉතින් ඔන්න ඔය විදියට තමයි මේ අත්‍යන්තර මේ මැෂින් එකෙන් මේ විදියට සාරියක් නිම වෙන්නේ. මේක තමයි මේ සාරිය එක තමයි මේ අදට නිම කරලා තියෙන්නේ අම්මා මේ සාරිය එක තමයි. ඉතින් මේවට පේන්නේ පාට දෙකකින්. डबल कलर दाने हेड पीस நல்லா இருக்கும் பாருங்களா வெண்ட வெண்ட போட்டு தனியாக அப்படி அது நூல் வெட்டிங்க කටිටවන්නේ ඉතින් මේ තමයි මෙයාලගේ දවසේ මේ අම්මගේ දවසේ මහන්සිය ප්‍රතිඵල. ඉතින් මෙන්න මේ විදියට තමයි මේ දවසේ නිමාව. මේ දවසේ අම්මගේ බ්ලවුස් පීස් එක. බ්ලවුස් පීස් එකත් එක්කම තමයි මෙතන නිර්මාණය වෙන්නේ. ඉතින් මේ තමයි අම්මගේ දවසේ මහන්සිය. ඉතින් මේ අම්මට එක දවසයි මේ එක දවසකට එකක් තමයි නිර්මාණය කරගන්නේ මේ සාරි. ඉතින් බොහොම ස්තුතියි. අයිබෝන් නන්දි. නන්දි වණකම්. අනකම්.
පාට පොවාගත්ත සුදු නූල්. මෙතන රෝස පාට දැන් මේ තියෙන නූල්. අත්‍යන්තයට යොදා ගන්න කලින් මේ විදිහට තමයි ඔතා ගන්නෙ. බලමු කොහොමද කරන්නේ කියලා. මෙයාලා කියන විදිහට මේ එක සාරියක් පියාගන්න මේ එක සාරියක් ගොතලා ඉවර කරගන්න මේ නූල් වලින් මේ වගේ කොටස් පහක් ඕනි වෙනවා. මේ වගේ කොටස් පහකින් තමයි එක සාරියක් නිර්මාණය වෙන්නේ. ඉතින් මේ විදිහට ඔතා ගන්නවා මේ පොඩියට මේ විදිහට මේ ඒගොල්ලෝ ඒක ඔතාගෙන තමයි අපි දැක්ක අත්‍යන්ත මැෂින් එකට දාගෙන තමයි මේ සාරිය නිර්මාණය කරගන්නේ. සාරි විතරක් නෙමෙයි sarong ලුංගි ඒ හැම දෙයක්ම නේ sarong ලුංගි. ඔව් රෙදි. සාරියට මේ 70 දෙනවා. මේ වගේ පොඩි කොටස් 70ක් යනවා. ඒ කියන්නේ මේකෙන් කොටස් 5ක් මේකෙන් කොටස් 70ක් යනවා එක සාරියක් නිර්මාණය කරගනිද්දි. මේ ප්‍රමාණයට තමයි මේ රෝල් එකේ මේ නූල් එක එතෙන්නේ. ඉතින් සාමාන්‍ය මේ කොටස් 5ක් යනවා කියලා කිව්වනේ මේ එක සාරියක් නිර්මාණය කරගන්න. ඉතින් මේ රෝල් පහම ඔතලා ඉම කරන්න මෙයාට හම්බ වෙන්නේ රුපියල් 70ක් වගේ මුදලක්. රුපියල් 70ක් වගේ මුදලකට තමයි මේ ටික ඔතල ඉවර කරගන්නේ. सामान्य මේකකින් කොච්චර විතර පුළුවන්ද? මම ඉතින් இது கட்ட போடலாம். இதுலயா? இதுல ஒரு 6 லடி ஒரு சுத்தலாம். இதே போல சொன்னா 6 சுத்தலாம். அதே போல කයයි කටයි මේක රෝල් එකකින් පුළුවන් වෙන්නේ මේ වගේ ඔතා ගන්න 6ක් 7ක් වගේ ප්‍රමාණයක් තමයි ඔතා ගන්න පුළුවන් වෙන්නේ මේ එක රෝල් එකකින්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ මැෂින් වලින් මේ නූල් ටික ඔතාගෙන මේ අත්‍යන්ත්‍රය මගින් මේ නිෂ්පාදන සියල්ලක්ම සිදු කෙරෙනවා. அங்க பார்த்தது black saree கருப்பு saree இது white color saree இது கலவல கலரும் பாரு. Thank you. பாருமா. நன்றி வணக்கம். Bye.